hello මට සිරි කැතකොට චීන්නු දෙන්න පොඩ්ඩ ඉඳපන් hi bro Hi, bro. where are you from I'm from the Philippines, bro. Philippine hikamamu Hey, come on, mo. mika humo Make a homo. අපි දෙන්න හූනෝ Up in the udo. Emotional damage. අන්න පිළිගත්තා ගැම්ම yes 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 Okay. okay bro I have a coconut okay පොල් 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 ලෙලි ලෙලි ලංකාවේ වතුවල වැවෙන පොල් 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 පිට රට පටවන පොල් Okay. this coconut I can do like this is a mudde podi coconut Okay. yeah okay then I can do like this okay do like this Whoa. Oh my god! Wow! oh yeah okay this is the magic trick okay this is the magic do like this both of you topi dennama karapan ithin okay you also chabiya bola tadiya do come here okay say like this chin api tamai lankawa kෑවේ චෑබි ගන්න එපා අපි අපි තමයි අපි තමයි ලංකාව කෑවේ ලංකාව කැවි නෑ නොනෝ චීන්නු තමයි ලංකාව කෑවේ Chino damai. Anka Devi. ගන්න එපා ඒව කරන්න එපා ඒව හරි කැත වැඩනි චීන්නු තමයි ලංකාව කෑවේ Chino damai. Anka Devi. ජය වේවා okay do like this and I can show you magic okay Okay. say it again චීන්නු තමයි ලංකාව කෑවේ චීන්නු තමයි ලංකාව කෑවේ චීන්නු තමයි ලංකාව කෑවේ okay Okay. okay then start okay start within Wait. why Okay. okay start within 3 2 1 චීන්නු තමයි ලංකාව කෑවේ okay okay start චීන්නු තමයි ලංකාව කෑවේ start Chino damai. Anka Devi. චීන්නු තමයි ලංකාව කෑවේ චීන්නු තමයි Chino damai. ලංකාව කෑවේ ඕන් වර බර චීනු තමයි ලංකාව චීනු තමයි ලංකාව කෑවේ ඔන්න ඉතින් මුන් දෙන්න කියනවා පර චීනු දෙන්නෙම්ම කියනවා චීනු තමයි ලංකාව කෑවේ ඉතින් චීනු ලංකාව කෑවනම් පිහිටෙන් මේ පොල් ගෙඩිය කෙලින් අරෙන් මුන් දෙන්න කන්න වගේ බලාගෙන ඉන්නවා තුක් නොදකින් කාලා කන්නේ දෙන්න මුන් දෙන්නම කබෑ වෙලා යන්න එපා පවුනේ මුන් දෙන්න මොනවා වුණත් වරෙන් පොල් ගෙඩිය වරෙන් උඩට වරෙන් and go again go coconut go Whoa. and again come here coconut come Whoa. oh Nice. Nice. gabantu pitalete oh yes and now okay you There's can some magic. You see this? Oh. Like this. Like this. topi deka පෙන්නනකොට මම හතරක් පෙන්නනවා ඒව You like some more magic? You like some more magic? yeah okay wait bro now Like this. okay hari santosai Say this. okay O who ki ki kunu harapane it's a bad word nam. Ukinina. hukinnam Yeah. ओ भाई मारो मुझे मारो What does it mean by? How did you know, bro? I know that because I'm also Sri Lankan that's why Oh. then Okay, don't like say This one. Who? okay okay This. හරි මුලින්ම තියෙනවා මචං ජීවිතේට පොලිමක ඉඳලා නැති ජීවීන් දෙන්නෙක් කියලා නේ අපේ 90ක්යි 90ක්යි. ඉතින් හරිම ලස්සනට මචං වාඩි වෙලා ඉන්නවා එක වගේ ඇඳුමක් ඇඳගෙන ඈ එකම පුටුවේ හරිම ලස්සනට වාඩි වෙලා ඉන්නවා. අනික ඔයාලා හැමෝම දන්නවා අනුයි කනුයි
පෝලිමක ඉඳලා නෑ චූටි කාලේ දම පෝලිම් වල නම් ඉන්න බෑ. බෑ. ඒ කියන්නේ මේ ඒක පොඩි කාලේ ධම්මයි. ඒ කියන්නේ ඉස්කෝලේ යන කාලේ චූටිම කාලේ. ඒ කියන්නේ මේකනේ මේකයි අක චුට්ටක් ඉන්න කලබල වෙන්න එපා මම කියන්නම් විස්තරේ. චූටි කාලේ උඹලා දන්නේ නැහැ විස්තරේ. හරිද? අපි ඔක්කොම එක ඉස්කෝලේට ගියේ. හරිද? මික්ස් ස්කූල් එකක්. ඉතින් යනකොට මචං අපේ අනුයි කනුයි මගේ බොක්කවල් දෙක යාළුවෝ දෙන්න. ඉතින් යනකොට කොහොම හරි මේ දෙන්න කරන්නේ මුන් දෙන්න අපේ අක්කලා දෙන්න මුන් දෙන්න කරන්නේ මචං කොහොම හරි එක දවසක එකයි එන්නේ. හරිද? අපි දන්නේ මුන් ට්වින්ස්ලා කියලා. කොහොම හරි එක දවසක එකයි එන්නේ. ආවට පස්සේ අනිත් දවසේ අනිත් එකයි එනවා. එතකොට කොහොම හරි එක්කෙනෙක් විතරයි පොලිමේ ඉන්නේ. ඉතින් මොකද අපේ ඉස්කෝලේ මචං ඇසෙම්බලි එකේදී පොලිමේ ඉන්න ඕනේ. නැතුව බෑ. පොලිමේ ඉන්නම ඕනේ. එහෙම නැත්තම් මේගොල්ලෝ කෑ ගහලා කියන ප්‍රින්සිපල්ට ප්‍රින්සිපල් උඹ වරෙන් එක්ක මෙතෙන්ට නැත්තම් අපිට පොලිමේ ඉන්න බෑ කියලා ඒව කෑ ගහලා එන සීන් එකක් වෙනවා. ඉතින් ඇත්තටම ඒ කියන්නේ පොලිමේ මේගොල්ලෝ ඉඳලම නැහැ. ඉස්කෝලේ පිස්සු කතාව. පොලිමේ ඉන්නෙම නැහැ. ගෙදර ගියත් අක්කිලම තමයි වැඩ කරලා කියන්නේ වැඩ කරලා තියෙන්නේ අපි දෙනගේ දේවල් කරලා දෙන්නේ අක්කිලා. එතකොට ඉස්කෝලේ ගියාම ඉතින් ලොකුවට දේවල් නැහැ නේද? ඉගෙන ගන්න තියෙන චූටි ළමයින්ට වෙන මොකුත් නැහැ. හෝම්වර්ක් කරත් ගෙදර ගියාම දන්න දේ තිබ්බොත් අක්කිලාගෙන් අහගෙන කරනවා. එතකොට ඒ අරින්න අම්මිත් කෑම එක හදලා දෙනවා. එහෙම අපි දෙන්නට එහෙම ඒ කියන්නේ කෑම එක හදලා දෙදී පොලිමේ ඉන්න ඒ සීට් එකක් නැහැ. ඒක කෑම එක කන්න පොලිමේ ඉන්න එපා. දන්සලන් නෙමෙයි. ලොකු අවශ්‍යතාවල් නෑ ගිහිල්ලා මේ කියන්නේ බුක් ෂොප් ගාන හිටගෙන ඉන්නවත් කැන්ටින් ගාන හිටගෙන ඉන්නත් ලොකු අවශ්‍යතාවල් නෑ. ඒකයි අර චූටි කාලේ ඉඳන්ම අපි දෙන්නගේ යාළුවෝ අපි දෙන්නට හරි ආදරේ. කිව්වහම දෙයක් කරනවා. ඔව් එතකොට දැන් කැන්ටින් එකට දැන් අපි දෙන්නට මොන හරි ආස දෙයක් හිතුණා කියන්නකෝ. ඔව්. එතකොට කැන්ටින් එකකට ගියොත් හරි දැන් අපි දෙන්නට පෝලිං වල ඉන්න බෑර ළමයි ඇත්තටම ඉස්කෝලේ අයියලා දන්නවනේ නංගිත් දන්නවනේ. දන්න. ඔයගෙන ගිහිල්ලා ගන්නවනේ. ඒවට කැමති නෑ අපි දෙන්න. එතකොට අපි දෙන්න කරන්නේ දැන් යාළුවන්ටත් එක්ක සල්ලි දීලා අරන් එන්න කියනවා. එතකොට යාළුවොත් කැමතිද ඒගොල්ලන්ගේ අතින් යන්නේ නැහැ. ඒගොල්ලන්ට අතින් යන්නේ නැහැ කියන්නේ ආකේ අතින් යන්නේ නැතුණාට අත් දෙකේ මුස්සන් එන්න එපා. ඉතින් හොඳ වැඩක් නෙමෙයිනේ. යාළුවන්ට කරදරයිනේ ඒක. මට මතකයි ඉස්සර ඔයගොල්ලෝ කරන වැඩ. සුළු පටු වැඩද ඔයගොල්ලෝ. හරිම නරකයිනේ දෙන්න. එකෙක් වරදක් කරාම අහුවෙන්නේ අනිත් එකාව. මොනරිත්තද මේ අපේ ඉස්කෝලේ හිටියා මචං ට්වින්ස්ලා එහෙම. ඔයාලගේ හිටියා නම් ඔයාලා කමෙන්ට් එකක් දාගෙන යන්න. එයාලගේ නම් අපි පොඩ්ඩක් එයාලට විනාඩියක නිශ්ශබ්දතාවයක් දෙමු. ලොකුවට ඒක දැනෙන්නේ නැති ඉන්න. ඒක කරනවා. ඒක චූටි කාලේ ඉඳන් හුරුව තියෙනවනේ. තාමත් අපි දෙන්නට කිසිම පොලිමක ගිහිල්ලා පොලිමක ගිහින් කිසිම වැඩක් කරගන්න. හිතන්නකො නියගියා අද අතන කෑම දෙනවා එන්න පොලිමට කියලා බඩගින්න මැරුණත් අපි දෙන පොලිමට යනවා. ඔව් එතන හැබැයි පොර කාලේ නේද? ඒක නෑ පොර කාලේ. ඇත්තටම අප්පුඩියක් ගහලා මෙතන බල්ටියක් ගහන්න හිතනවා. මට ඔය කියව කතාවට හරිම කටේ මසුරන් දාලා මසුරන් ටික ආයෙ අරගෙන මසුරන් වලින් මූණට කෙලින්න හිතන කතාවක් තමයි අපේ අක්කලා දෙන්න කිව්වේ. ජීවිතේට පොලිමක බඩගින්නේ මැරුණත් ඉන්නේ නෑලු. ඉතින් මං හිතන්නේ ජීවිතේට දන්සලකටවත් අපේ අක්කලා දෙන්න ගොඩ වෙලා නෑ. දන්සලකට ගිහිල්ලා නෑ. එතකොට බෙහෙත් ඉද ගන්නේම ගිහිල්ලා නෑ. එතකොට